අද මිස් ශෝභියා ඇවිල්ලා ඉන්නවා. එයාට කුරුල්ල නිසා අවුරුදු 2ක් තිස්සේ පීඩාවට වෙති කෙනෙක්. අපි ගාවට එනකොට මේට ට්‍රීට්මන්ට්ස් දෙකක් අපි දැන් කරලා තියෙනවා. ඇක්නි සඳහා තියෙන ට්‍රීට්මන්ට්ස්. එතකොට එම අවස්ථාවේදී අපි දැක්ක දේ තමයි ඇක්ටිව් ඇක්නි සහ පස් පිරුණ කියන්නේ සරව පිරුණු ගෙඩි වගේ ඇක්නි මෙයාගේ මුහුණේ හැමතැනම තිබුණා. අපි විසින් කරන ට්‍රීට්මන්ට් දෙකකට පස්සේ ඇක්ටිව් ඇක්නි එක බොහෝ දුරට දැන් අද වෙනකොට අඩු වෙලා තියෙනවා. හයිපර් පිග්මන්ටේෂන් අත්‍යත් එක්ක ඇක්නි ස්කා අඩු කිරීම සඳහා CO2 laser resurfacing කියන තාක්ෂණය යොදාගෙන ප්‍රතිකාර කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබට ඉදිරියේදී එම ප්‍රතිකාර ක්‍රමය දකින්න පුළුවන්. ஹாய், நான் சோபியா. எனக்கு 23 வயசாகுது. ஐம் ஃப்ரம் பண்டரேல. இதுக்கு முன்னால் எனக்கு ரொம்பவே அட்மிஸ் இருந்திருக்கு 2 வருஷமாக. நான் அதை வந்து என்னால் க்யூர் பண்ணிக்க எல்லாமே போயிடுச்சு. ஏஜ்லெஸ் ஸ்கின் கிளினிக் வந்ததுக்கப்புறம் எனக்கு 2 அட்மிட் செஷன்ஸ் நடந்துச்சு, அட்மிட் ட்ரீட்மெண்ட் செஷன்ஸ். அதுக்கப்புறம் இப்போ எனக்கு ரொம்பவே குறைஞ்சிருக்கு. இப்போ வந்து என்னோடய முகத்தில் டார்க் ஸ்பாட்ஸும் ரொம்பவே தழும்பாக இருக்குது. அதெல்லாம் க்யூர் பண்ணிக்கிறதுக்காக என்னோடய 3rd செஷன் CO2 சீரியஸுக்காக வந்திருக்கேன்.